guys කොහමද 2020 Photoshop tutorial series එකේ අලුත් episode එකක මම ඇවිල්ලා ඉන්නවා මේ object selection tool. හරි එහෙනම් අපි යන් tutorial එකට. ඔයාලා පේනවා මම මෙතන photo එකක් open කරගෙන තියෙනවා. මේ photo එකේ subject එක select කරගන්න ඕන නම් වර්ණ විදියට අපි quick selection tool එක පාවිච්චි කරනවා. හැබැයි Photoshop 2020 version එකේ මේක මීට වැඩිය ගොඩක් හොඳට improve කරලා තියෙනවා. ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා subject select subject කියලා පොඩි box එකක්. මෙන්න මේ box එක click කරොත් ඔයාලට මේකේ subject එක වටේට හුඟක් හොඳ selection එකක් ලබා ගන්න පුළුවන්. ඔයාලා පේනවා දැන් selection එක ගොඩක් හොඳ සෙට් එක තියෙනවා. අපි කතා කරමු දැන් මොකද මේ object selection tool කියන්නේ කියලා. object selection tool එක අලුත් tool එකක් Photoshop 2020 series එකේ විතරක් හඳුන්වලා දෙනවා. මේකේ තියෙනවා මෙන්න මෙතන. ඔයාලා පේනවා මෙන්න මේ quick selection tool panel එක ඇතුලේ අලුත් tool එකක් විදිහට අවිල්ලා object selection tool එක. අපි දැන් බලමු කොහොමද මේකෙන් වැඩ කරන්නේ මොනවද මේකේ තියෙන ප්‍රයෝජන කියලා. හරි. මේ tool එක select කරාට පස්සේ ඔයාලට මෙතන mode එක විදිහට lasso mode එක තමයි default select වෙලා තියෙන්නේ. මේක ඔයාලට rectangle mode එක හෝ lasso mode එක විදිහට මාරු කරගන්න හැකියාව තියෙනවා. අපි බලමු rectangle mode එක ඉස්සෙල්ලම පාවිච්චි කරලා. rectangle mode එකේදී පාවිච්චි වෙන selection එක සාමාන්‍ය rectangle එකක් විදිහට තමයි පාවිච්චි වෙන්නේ. හැබැයි අපි මේ select කරන rectangle එක ඇතුළේ තියෙන subject එක අඳුන ගන්න පුළුවන් හැකියාවක් Photoshop 2020 version එකට team එක විදිහින් ලබා දීලා තියෙනවා. ඔයාලට පේනවා මේ විදිහට මම selection එක දාලා දැම්මම පස්සේ Photoshop වලින් හුඟක් හොඳට accurate විදිහට මේ subject එක select කරලා ගන්නවා. හරි. ඊළඟට අපි බලමු මේ lasso tool එක කියන්නේ මොකක්ද කියලා. හරි. ඔයාලට පේනවා lasso tool එක මම දාලා තියෙනවා. lasso tool එක සාමාන්‍ය lasso tool එක විදිහටම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට මම මේ girl වටේ සාමාන්‍ය විදිහේ selection එකක් lasso tool එකෙන් දා ගන්නවා. එතකොටත් අර විදිහටම ඒ tool ඔයාලා දීපු line එක ඇතුලේ තියෙන subject එක අඳුන ගැනීම හැකියාව Photoshop 2020 version එකට ලබා දීලා තියෙනවා. හරි. දැන් බලමු මේකේ තව මොනවද තියෙන වැඩ කැලි අපිට කොහොමද ඒවා පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඔයාලා හිතන්න ඔයාලට මේ ෆොටෝ එකේ අනවශ්‍ය කොටසක් සාමාන්‍යයෙන් වෙනස් විදියක කොටසක් සිලෙක්ෂන් එකට වැටුනොත් ඒක අයින් කරගන්නේ කොහොමද කියලා මම දැන් කියලා දෙන්න යන්නම්. ඔයාලා මෙන්න මේ object selection tool එකම select කරලා තියෙන වෙලාවේ lasso mode එකම select කරලා තියෙන වෙලාවක ඔයාලට හිතෙනවා මෙන්න මේ කොටස මේ ෆොටෝ එකෙන් අයින් කරන්න ඕන කියලා. මම උදාහරණයකට ගන්න මේ ෆොටෝ එක නෙවෙයි වෙන ෆොටෝ එකක් හරි කොහොම හරි කොටසක් අයින් කරන්න. ඔයාලා alt key එක press කරගත්තොත් ඔයාලා පේනවා මේකේ cursor එක වෙනස් වෙනවා minus විදියට. ඔයාලා පේනවා මේ කොටුවේ ඇතුලේ පුංචි minus mark එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි selection එකක් මේ විදියට දාලා දුන්නොත් Photoshop එකට එයා automatically ඒ අදාළ කොටස ඉවත් කරනවා. හරි මෙන්න මේකට තමයි object selection tool එකේ තව තියෙන වැඩ ගැල්ලක් කියලා තියෙනවා. ඊට පස්සේ තවත් එකක් බලුවොත් අපි මේ විදිහට මේ selection එක දාගෙන යන අතරේ alt key එක press කරලා අතහැරියොත් mouse එක press එක අතහැරියොත් ඔයාලට පේනවා මේක polygonal lasso tool එකක් විදිහට වෙනස් වෙනවා. polygonal lasso tool එක විදිහට. ඊට පස්සේ අපි alt key එක අතහැරියොත් selection එක මේ විදිහට වෙනවා. ඔයාලා දැක්කනේ? සාමාන්‍ය විදිහට ගියා polygonal විදිහට. ඕකේ. හරි. ඊට පස්සේ බලමු තවත් පුංචි දෙයක් ගැන. Photoshop 2020 version එකට එනකොට ඔයාලට මේකේ පොඩි අඩුපාඩුවක් දකින්න ඇති. selection tool එකකින් selection එක දාගත්තට පස්සේ මෙන්න මෙතන එන්න තිබ්බ refine edge tool එක කෝ අපිට ගොඩක් වෙලාවට වැදගත්. contact select කරගන්න වෙලාවට align එකක් වගේ ඒ වගේ වෙලාවට refine edge tool එක සෑහෙන ප්‍රයෝජනවත් වෙනවා. හැබැයි 2020 version එකේ refine edge tool එක නැහැ නෙවෙයි තියෙනවා හොයාගන්න බෑ. ඔයාලට පේනවාද මෙතන select and mask කියලා පොඩි box එකක් තියෙනවා. මෙන්න මේකට ගියාට පස්සේ වම් පැත්තේ තියෙන tool bar එක වෙනස් වෙනවා ඔයාලට පේනවා. මෙන්න මේකේ තියෙනවා refine edge brush tool එක. හරි refine edge brush tool එක පාවිච්චි කරලා මේකේ edges refine කරගන්න පුළුවන් ඉස්සර විදියටම. එතකොට ඊට අමතරව මේ පැත්තෙන් ගොඩක් ලොකු advanced menu panel එකක් තියෙනවා ඔයාලට පේනවා. මේක radius එක, smoothness එක, feather එක, contrast එක,
shift edge එක වගේ දේවල් වෙනස් කරගන්න පුළුවන්. රිෆයින් edge tool එක කලින් පාවිච්චි කරපු කෙනෙක් නම් දන්නවා Photoshop පාවිච්චි කරපු කෙනෙක් නම් දන්නවා මේ tool වලින් වැඩ කරන්න කොහොමද කියලා. ඉතින් මම ඒව ගැන වෙන වෙනම විස්තර කරන්න දෙන්නේ නැහැ. ඔන්න රිෆයින් tool එක තියෙන තැනත් මම ඔයාලට කිව්වා. ඉතින් මේ විදිහට දාගත්ත සිලෙක්ෂන් එකකින් ඔයාලට මේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් මේ සබ්ජෙක්ට් එක කට් කරලා වෙන බෑග්ග්‍රවුන්ඩ් එකකට ඇඩ් කරන්න, ඔයාලගේ ග්‍රැෆික් නිර්මාණය කරන එක ඇඩ් කරන්න, ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් අදට මම කතා කරන්න හිතාගෙන ආව ප්‍රධාන දේවල් ටික ඉවරයි. ලබන සතියේ අලුත් ටියුටෝරියල් එකකින් අපි හම්බ වෙමු. මේ වීඩියෝ එක හොඳයි නම් ලස්සනයි නම් මේකට ලයික් එකක් දාන්න, මගේ channel එක subscribe කරන්න, මතක ඇතුව bell icon එක click කරන්න අලුත් වීඩියෝ එකක් දාපු ගමන් notification ගන්න. එහෙනම් මම ගිහින් යන්නම්. bye. මම වින්ඩෝස් ඉස්සරහින්